පිරිසුදු තැනක ටොපි කොලයක්වත් විසි කරන්න අපට හිත දෙන්නේ නැහැ. ඒත් අපිරිසිදු තැනක කුණු ලොරියක් වුණත් හලලා යන්න අපි දෙවතාවක් හිතන්නෙත් නැහැ. දැන් සමහර අයට නම් බුලත් කෙල ගහ සිගරට් කොට විසි කරන්න තැනක් නොතැනක් ඕන නැති බව ඇත්ත. ඒක ඒ අයගේ හැදියාවක් නැතිකම සම්බන්ධ ප්‍රශ්නයක්. ඒත් හැදියාවක් තියෙන අය බොහෝ විට කිසියම් සැලකිල්ලක් නැති අපිරිසුදු පරිසරයක හැසිරෙන්නේ අර හැදියාවක් නැති අය වගේමයි. අපරාධ විද්‍යාවේදී මේ සංසිද්ධිය හඳුන්වන්නේ broken window theory කියලා. එහෙම නැත්නම් බිඳුණු වීදුරු කවුළු න්‍යාය කියලා. ඉතින් අපි බලමු කැඩුණු වීදුරු ජනේලයක් පිළිසකර කරගන්නා ආකාරය ගැන. ඇත්තම කිව්වොත් මෙතන මේ කැඩුණු වීදුරු කවුළුවක් කියලා කියන්නේ එක්තරා උපමාවක්. ඔබ ගමනක් යනවා. ඒ අතර එක්තරා නගරයක් පසු කරනවා. ඔබ මෙතෙක් පසු කළ නගරවලට වඩා මේ නගරයේ යම්කිසි වෙනසක් ඔබට පෙනෙන්නට පටන් ගන්නවා. ඒ නගරයේ දකින ගෙවල් වල වීදුරු ජනේල කැඩිලා බිඳිලා ගිහින් මං මාවත් පවා හරිම අපිරිසිදුයි. හැම තැනම කුණු. ඔබේ වාහනේ ඉවත දාන්න ඕන කුණු මල්ලකුත් තියෙනවා. ඉතින් ඒ නගරයේ තැනින් තැන හමු වෙන කුණු ගොඩවල් දැක්කාම ඔබේ හිතට ඔබටත් නොදැනීම අදහසක් එනවා. ඒ තමයි ඔබේ වාහනේ තියෙන කුණු මල්ල ඉවත දැමීමට මේ ප්‍රදේශයේ සුදුසුයි කියලා. ඔබ කිසිම හෙවිල්ලක් බැලිල්ලක් නැතිව ඔබේ වාහනය නවත්තලා ඒ කුණු මල්ල ඉදිරියේ හමු වෙන කුණු ගොඩකට විසි කරලා දානවා. ඒ අතරම ඔබට ඒ කුණු ගොඩ ළඟ තියෙන පාළු නිවසක් පෙනෙනවා. දැන් ඒ නිවසෙත් වීදුරු ජනේල කවුරු හරි එල්ල කරපු ගල් ප්‍රහාරයක් නිසා කැඩිලා බිඳිලා ගිහින්. ඒ කැඩිලා බිඳිලා ගිය වීදුරු අතර තවමත් හානියක් වෙලා නැති වීදුරකුත් ඔබේ නෙත ගැටෙනවා. ඔබ ඉන්න තැන බිම ගලකුත් වැටිලා තිබුණා. ඒ වෙලාවේ ඔබටත් නොදැනීම ඔබේ හිතට යම්කිසි අදහසක් එනවා. ඒ තමයි අර බිම තිබුණු ගල අහුලගෙන තවමත් හොඳට තියෙන වීදුරුවටත් ගල් ප්‍රහාරයක් එල්ල කරන්න. ඔබ වැඩි හිතන්නේවත් නැතුව ඔබේ සිතට ඒ මොහොතේ ආපු අදහස ක්‍රියාත්මක කරනවා. ඒත් එක්කම ඔබට පෙනෙනවා ඒ නිවසේ දොරක් ඇරෙනවා. ඔබ වහාම වාහනයට නැගලා එතනින් පලා යනවා. දැන් මෙතන උනේ මොන වගේ දෙයක්ද? අර කැඩිලා තිබුණු වීදුරු ඔබේ සිතට කිසියම් සංඥාවක් ලබා දුන්නා. ඒ තමයි ඒ නිවස ගැන හොයලා බලන්න කවුරුත් නැහැ. ඒ නිසා ඔබට ඔබ කැමති දෙයක් කරන්න පුළුවන් වගේ හැඟීමක්. මීට දශක ගණනාවකට කලින් මම නැවතිලා හිටපු ගේ ඉස්සරහා ගෙදර ජීවත් වුණේ විශ්‍රාමගිය ගුරු යුවලා. ඒ දෙන්න එයාලගේ නිවස, ගෙවත්ත, තාප්පය විතරක් නෙමෙයි නිවස ඉදිරියේ මාර්ගය පවා හරිම පිරිසිදුව අතුපතු ගාලා තියාගත්තා. එක දවසක් එයාලගේ තාප්පේ ඒ වත්තේම මියගිය කෙනෙක්ගේ මරණ දැන්වීමක් කලවලා තිබුණා. ඒ විශ්‍රාමික ගුරු මහත්තයා ඒ දැන්වීම දිහා බල හිටියා. මට තවමත් මතකයි. මට එදා හිතුනේ ඔහු ඒ මරණ දැන්වීම කියවනවා වෙන්න ඇති කියලා. දවස් කීපයකට පස්සේ ඒ මරණ දැන්වීම ළඟම කවුරු හරි තවත් ලොකු පෝස්ටරයක් අලවලා තිබුණා. ඊටත් පස්සේ දවසක මුළු තාප්පෙම වැහෙන්න පෝස්ටර් අලවලා. එදා මම නවාතැනින් එළියට එනකොට අර මහලු ගුරුතුමා ඒ තාප්පය සුද්ධ කරන්න ගත්ත බලවත් වෙහෙස දැකලා මම එතුමා ළඟට ගියා. ඒ වෙලාවේ ඒ ගුරුතුමා කරමින් හිටියේ එයාට ලේසියෙන් කරලා ඉවර කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. පෝස්ටරයක් තාප් එක අලවන්න තරම් ලේසියෙන් ඒවා ගලවන්න බෑ. මට තවමත් මතකයි එදා ඒ ගුරුතුමා අපට කියපු දෙයක්. පුතා, සතියකට දෙකකට කලින් මෙතන මරණ දැන්වීමක් අලවලා තිබුණා. මට ඒක ඒ වෙලේම ගලවලා දාන්න හිතුණත් කවුරු හරි මම ඒක ගලවලා දානවා දැක්කනම් එයාලා මා ගැන වැරදියට හිතන්න තිබුණා. ඒත් ඒක දැකපු වෙලාවෙම මම මේ දැන්වීම ගලවලා දැම්මනම් අද මට මෙහෙම දුකක් විඳින්න වෙන්නේ නැහැ. පිරිසුදු තැනක ටොපි කොලයක්වත් විසි කරන්න අපට හිත දෙන්නේ නැහැ. ඒත් අපිරිසුදු තැනක කුණු ලොරියක් වුණත් හලලා යන්න අපි දෙවතාවක් හිතන්නෙත් නැහැ. දැන් සමහර අයට නම් බුලත් කෙල ගහ සිගරට් කොට විසි කරන්න තැනක් නොතැනක් ඕන නැති බව ඇත්ත. ඒක ඒ අයගේ හැදියාවක් නැතිකම සම්බන්ධ ප්‍රශ්නයක්. ඒත් හැදියාවක් තියෙන අය බොහෝ විට කිසියම් සැලකිල්ලක් නැති අපිරිසුදු පරිසරයක හැසිරෙන්නේ
අර හැදියාවක් නැති අය වගේමයි. අපරාධ විද්‍යාවේදී මේ සංසිද්ධිය හඳුන්වන්නේ broken window theory කියලා. එහෙම නැත්නම් බිඳුණු වීදුරු කවුළු න්‍යාය කියලා. ඉතින් අපි බලමු කැඩුණු වීදුරු ජනේලයක් පිළිසකර කරගන්නා ආකාරය ගැන. ඇත්තම කිව්වොත් මෙතන මේ කැඩුණු වීදුරු කවුළුවක් කියලා කියන්නේ එක්තරා උපමාවක්. මේ මූලධර්මයේ මුලින්ම කරලියට ගේන්නේ ජේම්ස් විල්සන් සහ ජෝර්ජ් කෙලින් කියන සමාජ විද්‍යාඥයන් දෙන්න. ඒ 1982 දී. නමුත් මේ මූලධර්මයේ ජනප්‍රිය වෙන්නේ 1990 ගණන්වලදී. ජේම්ස් විල්සන් මෙන්න මෙහෙම කියනවා. One unrepaired broken window is a signal that no one cares. And so breaking more windows costs nothing. පිළිසකර නොකල එක කැඩුණු වීදුරු කවුළුවකින් පවා සොයා බලන්නට කවුරුත් නැති නිසා අනෙක් වීදුරු කඩා දැමීමෙන් වන හානියක්ද නැත යන සංඥාව ලබා දෙයි. ඒ කාලේ නිව්යෝක් නගරයේ පොලිස් කොමසාරිස් විදියට සේවය කරපු විලියම් බ්‍රැටනොයි ඒ නගරයේම නගරාධිපති ලෙස සේවය කළ රූඩි ගියුලියානි මේ මූලධර්මයෙන් ලොකු ආభాෂයක් ලැබපු දෙන්නෙක්. ඒ කොහොම වුණත් ඔවුන් ඒ මූලධර්මය ප්‍රායෝගික තලයට ගෙන එන්නට යාමේදී දැඩි විවේචනවලටත් ලක් වුණා. ඒක ඒ මූලධර්මයේ වරදක් නිසා නොවේ. ඔවුන්නෙම මූලධර්මයෙන් ලැබූ ආభాෂය ක්‍රියාත්මක කිරීමට යාමේදී සිදු වූ යම් යම් අඩුපාඩු නිසා වෙච්ච දෙයක්. ඉතින් මේ broken window theory කියලා කියන්නේ කැඩුණු වීදුරු කවුළු ගැන කතාවක් විතරක්ම නොවේ. මේ උපමාව එහෙම නැත්නම් මූලධර්මය අපිට නොයෙක් ක්ෂේත්‍රවලදී උපයෝගී කරගන්න පුළුවන්. ඒ කියන්නේ පුද්ගලික හැසිරීම් දියුණු කරගන්නත් පොදු අරමුණු සාක්ෂාත් කරගන්නත් මේ මූලධර්මය අපිට උපයෝගී කරගන්න පුළුවන්. දැන් කෙටියෙන් කිව්වොත් මේ බිඳුණු වීදුරු කවුළු න්‍යායයේ දල අදහස මෙන්න මේ වගේ දෙයක්. කිසියම් ප්‍රදේශයක ගොඩනැගිලිවල වීදුරු කැඩිලා බිඳිලා නම් පෝස්ටර් අලවලා තාප්පවල බලි ඇඳලා නම් ඒ වගේම පොදු දේපල හිතාමතාම විනාශ කරලා නම් එවැනි ප්‍රදේශයක අපරාධ මද්‍රව්‍ය භාවිතය සහ අනෙකුත් සමාජ විරෝධී කටයුතු සිදුවීමට ඇති ප්‍රවණතාවය ඉහළ අගයක් ගන්නවා. ඉතින් ඒ වගේ ප්‍රදේශවල ජීවත් වෙන අයට විතරක් නෙමෙයි පිටින් එන අයටත් කෙලින්ම යාළගේ මනසට දැනෙන දෙයක් තමයි මේ ප්‍රදේශයේ අපි කැමති ඕනම දෙයක් කරන්න පුළුවන්. කවුරුත් ඒ ගැන සොයා බලන්නේ නැහැ කියනවා වගේ හැඟීමක්. ඒ කියන්නේ අපි අවට අවකාශයේ එහෙම නැත්නම් පරිසරයේ ස්වභාවය අපේ හැසිරීම් රටාවන් කෙරෙහි බලපෑමක් ඇති කරනවා. අපි අවට පරිසරය අවකාශය අපිරිසිදු නම් අවුල් ජාලාවක් නම් අපේ මනසත් ඒ වගේමයි. ඒ වගේම කිසියම් ප්‍රදේශයක් පිරිසිදු නම් හැම දෙයකම පිළිවෙලක් තියෙනවා නම් ඒ කියන්නේ එවැනි ප්‍රදේශයක නඩත්තු කටයුතු නියමිත පරිදි සිදු වෙනවා. කිසියම් දෙයක් කැඩුනොත් බිඳුනොත් හැකි ඉක්මනින් ඒ දේවල් පිළිසකර කරනවා. එවැනි ප්‍රදේශයක අපරාධ සිදුවීමේ සම්භාවිතාවය පහළ අගයක් ගන්නවා. දැන් අපි දන්නවා පිටරටවලදී මාර්ග නීති හරියටම පිළිපැදලා රිය පදවන අයගෙන් ඇතැම් පිරිසක් නිවාඩුවකට ලංකාවට ආවහම මාර්ග නීති ගැන ඒ තරම් සැලකිලිමත් වෙන්නේ නැහැ. පිටරටකදී තමන්ගේ වාහනය නවත්තන පොලිස් නිලධාරියෙක්ට අත යටින් ගාණක් දෙන්න යාලා හීනකින්වත් හිතන්නේ නැහැ. ඒත් ලංකාවේදී ඒකේ අනිත් පැත්ත. ඒ වගේ අය නිදහසට කියන කාරණයක් තමයි ලංකාවේ මාර්ග නීති පිළිපදින්න ගියොත් කවදාවත් ගමනක් යන්න වෙන්නේ නැහැ කියන දේ. ඇත්තටම මෙතන සිද්ධ වෙන්නේ වෙනම දෙයක්. ඒ කියන්නේ අපේ මොළයේ ලියවිලා තියෙන එහෙම නැත්නම් රෙජිස්ටර් වෙලා තියෙන දක්තයක් තමයි මේ ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. තවත් සරල කළොත් ධනය, බලය සහ හැඳුනුම්කම් තියනවා නම් ඕනම වරදක් කරලා ලංකාවේදී බේරෙන්න පුළුවන් වගේ හැඟීමක් පිටරට අවුරුදු ගාණක් ජීවත් වෙච්ච අයට ලංකාවට පය තියෙනකොටම දැනෙන්නේ අහේතුකව නෙවෙයි. නමුත් නීතිය හරියාකාරව ක්‍රියාත්මක වන රටක මේ தත්ත්වය හරි වෙනස්. එවැනි රටකට පය තබනකොටම මේ රටේ නීතිය හැමෝටම එකයි. ලොක්කටත් එකයි, සොක්කටත් එකයි කියන හැඟීමක් ඇති වෙනවා. ඒ නිසා එවැනි අවකාශයක නීති කඩන්න මිනිස්සු බය වෙනවා. ඔබට මතක ඇති අපි මුලින්ම කීවා බිඳුණු වීදුරු කවුළුවක් කියලා කියන්නේ එක්තරා උපමාවක් කියලා.
ඉතින් කිසියම් රටක කාටත් පොදු සාධාරණ නීතියක් නොමැතිකමත් බිඳුණු වීදුරු කවුලුවක් හා සමානයි. ඉතින් කිසියම් රටක නීති කාලීනව යාවත් කාලීන වෙන්නේ නැත්නම් ඒකත් හරියට අර නඩත්තු නොකර අතහැරලා දාපු නගරයක කැඩුණු වීදුරු කවුලු වගේමයි. ඒ කියන්නේ නීතියේ හිඩසක් දැක්ක ගමම්ම නීති හදන්න ඉන්න ආයතනය කරන්න ඕනේ ඒ හිල් හැකි ඉක්මනින් වසා දැමීම. එහෙම නොකළොත් ජනතාවගේ මනසට යන සංඥාව එච්චර හොඳ එකක් වෙන්නේ නැහැ. ඉතින් යාවත් කාලීන නොවන හෝ ක්‍රියාත්මක නොවන නීතිය බිඳුණු වීදුරු කවුලු න්‍යාය තහවුරු කරන කදිම නිදසුණක්. ඉතින් ඔබ ජීවත් වෙන පරිසරය, අවකාශය විධිමත් නම් එය ඔබේ හැසිරීම් කෙරෙහි බලපෑමක් ඇති කරනවා. ඒ කියන්නේ අපි ජීවත් වෙන පරිසරයේ, අවකාශයේ පුංචි දෙයක් සිදු වුණත් ඉතා ඉක්මනින් අපි ඒ යථා තත්ත්වයටපත් නොකළොත් අපේ මොළයට මගින් සංඥාවක් යනවා. ඒ තමයි පුංචි දේවල් නොසලකා හැරීම කිසි වරදක් නැහැ වගේ හැඟීමක්. කාලයක් පුරාවට මේ පුංචි දේවල් නොසලකා හැරියාම අන්තිමට අපි දන්නේම නැතුව විසඳා ගන්න බැරි තරමට ප්‍රශ්න උඩුදුවනවා. අන්තිමට ඉතිරි වෙන්නේ ලොකු අවුල් ජාලාවක්. ඒ වගේම පොඩි දෙයක් වුණත්, කැඩුනොත්, අබලන් වුණොත් ඉතා ඉක්මනින් ඒ පිළිසකර කිරීමෙන් ඔබේ මොළයට වෙනස්ම විදිහේ සංඥාවක් යනවා. ඒ සංඥාව තුළ තියෙන්නේ විනය, පිළිවෙල සහ හැදියාව. ඒත් ප්‍රශ්නේ තියෙන්නේ එතන නෙවෙයි. අපි ජීවත් වෙන පරිසරයේ මේ වගේ කැඩුණු වීදුරු කවුලු බොහෝමයක් තියෙනවා. අපි මේ කතා කරන්නේ අපේ භෞතික පරිසරය ගැන විතරක් නොවේ. ඒ කියන්නේ අපි නිදන කාමරය, ගේ දොර, වත්ත පිටිය හෝ වැඩ කරන ස්ථානය ගැන විතරක් නොවේ. නියම විදිහට නඩත්තු නොකරන අපේ ඩිජිටල් පරිසර, ඒ කියන්නේ අපේ පරිගණකය, ජංගම දුරකථනය තුල පවා කැඩුණු වීදුරු කවුලු බොහෝමයක් තියෙන්න පුළුවන්. දැන් අපේ භෞතික පරිසරය වගේම අපේ ඩිජිටල් පරිසරය කියලා කියන්නේ අද අපට අමතක කරන්න බැරි එක්තරා අවකාශයක්. ඒ අවකාශයටත් අර broken window theory අදාළයි. ඉතින් භෞතික වුණත් අභෞතික වුණත් අපි අවට පරිසරය එහෙම නැත්නම් අවකාශය ක්‍රමානුකූල නම් විධිමත් නම් ඒ අපේ හැදියාව පිළිබඳ සහතිකයක්. දැන් කල්පනා කරලා බලන්න. එදා අර ගුරුතුමා එයාගේ තාප්පේ මරණ දැන්වීම තුලින් දැක්කෙත් බිඳුණු වීදුරු කවුලුවක් නේද? ඒත් එයා ඒක පිළිසකර කරන්න ප්‍රමාද වුණා. ඒකේ ප්‍රතිඵලය තමයි එයාගේ මුළු තාප්පෙම වෙනසී යාම. ඉතින් අපි ජීවත් වෙන පරිසරයේ ඒ වගේම අපේ ජීවිතවලත් මේ වගේ පිළිසකර නොකර අතහැර දාපු බිඳුණු වීදුරු කවුලු බොහෝමයක් තියෙනවා. පාලකයෙක් වුණත්, සාමාන්‍ය සේවකයෙක් වුණත්, අම්මෙක්, තාත්තෙක්, ගුරුවරයෙක්, දුවෙක්, පුතෙක් වගේ කවුරු වුණත් කමක් නැහැ. පුංචි කාලයක් අරගෙන අපි විසින් පිළිසකර නොකර අතහැර දාපු බිඳුණු වීදුරු කවුලු හඳුනා ගන්න. මෙම වීඩියෝව යම්කිසි පිටුහලක් වුණා නම් එයයි අපේ පරම සතුට. ඉතින් හමුවෙමු තවත් වීඩියෝවකින් ළඟදීම. ඔබ තවමත් කැඩපත YouTube channel එකට subscribe කර නැත්නම් මෙවැනි අදහස් ඔබේ ජීවිතයට වැදගත් යයි සිතනවා නම් කරුණාකර අපේ channel එකට subscribe කිරීමට තරම් කාරුණික වන්න. ඉතින් සොඳුරු මිනිසුන් සමග සොඳුරු ඉසව්වක් කරා ඇදෙන සොඳුරු චාරිකාවක නිරත සොඳුරු සමාජිකයෙක් වන්න. නැවත හමු වෙන තුරු ශිවාච සුන්දරාච භවතු තේ ජීවන යාත්‍රා යහපත්ද සුන්දරද වේවා ඔබගේ දිවි ගමන.